අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් කරන්න ආවා. ඒ තමයි මේ ලේසියෙන්ම හදාගන්න පුළුවන් potato salad එකක්. ඉතින් මේකෙදි තමන්ගේ තියෙන වටපිටාවේ තියෙන දේවල් එකතු කරලා ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් අද මම ඔයගොල්ලෝ කියලා දෙන්නේ ඒ කොහොමද අද හදන්නේ කියලා. බලමු මොනවද ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට ඉස්සෙල්ලම ගන්න ඕනේ අර්තාපල්. ඉතින් මේ අර්තාපල් එක මම කලින්ම තම්බ ගත්තා. ඒ තම්බ ගද්දි මම ස්කින් එක ඒ කියන්නේ මේ පොත්ත හරින්න නැතුව තමයි මම තම්බ ගත්තේ. සාමාන්‍යයෙන් අපි තම්බන විදියට. නමුත් විවිධ විදියට තම්බන මේක. නමුත් ඒක තම්බලා ඊට පස්සේ මම මේ වගේ පොත්ත මේ අරලා තියෙන්නේ. ඒකෙදි මේක මතක තියාගන්න මේ වගේ තම්බද්දි හොඳට තැම්බෙන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් මේ පිහිටුරක් හරි වගේ දාලා මෙන්න මෙහෙම අරලා මේ මෙහෙම අරලා බැලුවා පස්සේ ඔයගොල්ලන්ට තේරෙනවා මේකේ ඇරිලා උඩට එනවා නම් ඒ කියන්නේ මැද අමුයි. ඉතින් ඒ වගේ තමයි අපිට දැනගන්න ඉන්නේ අර්තාපල් එක හරියට තැම්බිලාද කියලා. ඉතින් ඒ වගේ මේක හොඳට තම්බගෙන තියෙනවා. දැන් අපිට අවශ්‍ය වෙන්නේ මේකෙදි පොඩි කෑලි වලට මේක කපා ගන්න. ඒ අතරේ මට එකතු කරගත්තා මේක මේ ලුණු තියෙන මෙතන රතු පාට. ඊළඟට මේ එතනින් මම හොයාගත්ත පාස්ලි ඒක පොඩියට මේ කපාගෙන චොප් කරගෙන තියෙන්නේ. ඊළඟට මේකට අවශ්‍ය වෙන බිත්තර ඊළඟට සලාද කුල දෙක සරස ගන්න. ඊළඟට මේ ගර්කින් ඔයගලන්ට ලේසියෙන් හොයාගන්න පුළුවන් මේ ගර්කින් එක. නැත්නම් ඔයගලන්ට කියුකම්බර් පාවිච්චි කරන්නත් පුළුවන්. වැඩි තියෙන කියුකම්බර් පාවිච්චි කරද්දී ඔයගොල්ලෝ ඒක පරිස්සම් වෙන්න ඕන. මොකද ඒකේ මැද තියෙන කොයික ගති දාන්න එපා. මේ ඇට ටික අයින් කරලා තමයි මේක දාගන්න ඕනේ. ඔයගොල්ලෝ කියුකම්බර් පාවිච්චි කරලා. ඉතින් මේක ගර්කින් එක හරි රසයි. ඒක නිසා මම ඒක පාවිච්චි කරේ. ඒක මම කඩෙන් ගත්තේ. ඉතින් ඊළඟට තියෙන ලුණු ගම්මිරිස් තියෙනවා. ඊළඟට අපිට ඔලිව් ඔයිල් තියෙනවා. ඒක පොඩ්ඩක් පාවිච්චි කරන සහ ඊළඟට අපි මයනේස් උත් මම අද කඩෙන් අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට මොකද දැන් මේක හදන්න කියලා මයනේස් හදා දෙන්න බැරි නිසා තමයි මම මේක ඔයගලන්ට යන විදියට තමයි මම මේ කියලා දෙන්නේ. මේක ඔයගලන්ට ලේසියෙන් මයනේස් එකක් කඩෙන් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් ඕන. මම දැන් කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ අල අර්තාපල් ටික කපා ගන්න කියලා. ඉතින් මේ වගේ ලේසියෙන් කපා ගන්න පුළුවන්. ඔයගලන්ට chopping board එක තියන් කපන්නත් පුළුවන් මේක අල එක. ඉතින් මේ වගේ මේ බලන්න මේ ආකාරයෙන් මේ මැදි මම වෙන් කරගත්තා. ඊට පස්සේ මේක මේ ආකාරයෙන් අයිමත් දෙකට මේ විදියට මැදින් අයිමත් වෙන් කරගෙන ඊට පස්සේ මෙන්න මේ ආකාරයෙන් මේ විදියට මේ වගේ දා ගන්නවා කපලා තමන්ගේ මිස් කරන බෝල් එකට. ඉතින් මෙන්න මේ විදියට තමයි මේක කැපෙන්නේ. මේ වගේ පොඩියට බලන්න මේක හොඳට දැන් ඔයාලට පෙන්වන්න මැදි මේ තැම්බිලා තියෙන්නේ. මෙන්න මේ විදියටයි මේක මේ ගන්න කම්බ ගන්න. නැත්තම් සමහර වෙලාවට මම දැකලා තියෙනවා හරි මේ හයියයි. මැද තැම්බිලා නැහැ. ඒක නිසා එකක් පරිස්සම් වෙන්න. මම ඒකයි අර විදිහට පෙන්නේ ඔයගලන්ට මේ තැම්බිච්ච විදිහට බලා ගන්න ඕන නිසා. ඉතින් මම මේ ටික ඔක්කොම කපලා අපි ඊට පස්සේ අපි බිත්තර ටික කපා ගමු. ඉතින් මම මේ ඔක්කොම මේ අල ටික මේ විදිහට කපාගෙන තියෙන්නේ බලන්න. ඊට පස්සේ මම මේ ගර්කින්ස් තියෙනවා. ඒකත් මම මේ විදිහටම මේ වගේ කපා ගන්නවා. වෙන් විදිහින්. ඒකත් මේ ආකාරයෙන් අපිට දාන්න පුළුවන්. පොඩියට කපලා ඉතින් මම මේ ගර්කින් කපලා තියෙන්නේ. දැන් ඊට පස්සේ මම මේ බිත්තරත් මේ විදියටම වෙන් කරගන්නවා. ඊට පස්සේ මේ අතට වගේ කොටු මේ විදිහට කැපුවහම ඊට පස්සේ මම මේ කපාගෙන තියෙන්නේ මේ බිත්තරත් කැපුවා. දැන් මම ලුණු ටික දාන කපාගත්ත ලුණු ටික ඊළඟට මම එකතු කරන මේ ලුණු සල්පයක් ලුණු පරිස්සමෙන් දාන්න. ගොඩක් ලුණු වැඩි කරගන්න හදන්නේ නැහැ. ඊළඟට ගම්මිරිස් ඊළඟට චොප් කරගත්ත පාස්ලි මේ විදිහට. ඊට පස්සේ මම මයනේස් එක එකතු කරනවා. මේක හරි ලේසියි. හරිම ක්වික්ස් මේකක්. ඒක මම මේ විදිහට කියලා දෙන්නම්. ඊළඟට ඔලිව් ඔයිල් පොඩ්ඩක් හරි හොඳයි හරි ගුණයි. මෙන්න මේ පාවිච්චි කරන හොඳ ඔලිව් ඔයිල් එක තමයි මේකට අවශ්‍ය වෙන්නේ. ඒක කරලා අදින් තව දාගන්න පුළුවන්. දාලා මේ වගේ කලම් කරගන්න පුළුවන්. මේ විදිහට හැම එකම හොඳට මයනේස් ගතිය ගෑවෙන එක.
ඉතින් සමහරවිට ඔයගලට පොඩි වෙයි කියලා හිතනවා නම් ඔයගලට පුළුවන් මේක පොඩ්ඩක් ටොස් කරගන්න. ටොස් කරගත්තාම ඉතින් හිමීට අපි කවලම් එනවා. ඒක නිසා මේ ගොඩක් කරන්න එපා. පරිස්සමෙන් මෙහෙම ටොස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අපි බෝල් එකක් අරගෙන අපි ටේබල් එකට යන්න කලින් සර්ව් කරන්න කලින් මේ විදිහට බෝල් එකකට අපි දා ගන්නවා. ඒක ට්‍රේ එකකට. ඉතින් මේ පොඩ්ඩක් ටිකක් ඇලෙන ගතිය තමයි මේක තියෙන්න ඕන. මේ හරි හොඳ ෆ්ලේවර් එකක් මේකේ තියෙනවා. මේ මොකද ඔලිව් ඔයිල් දැම්මන් පස්සේ ඒකත් එක්ක හොඳ රසක් එනවා. ඒකෙදි මේ ভেජිටබල් ඔයිල් වලට වඩා හොඳ මේකට දාන්න ඕන එක තමයි මේ ඔලිව් ඔයිල් එක. ඉතින් මේ තමයි මම අද හදාගත්ත මේ ලේසියෙන් හදාගන්න පුළුවන් මේ පොටේටෝ සලාඩ් එක. ඉතින් ඔයාලට මේ විදිහට හදන්න පුළුවන්. ඊළඟට මේකවලදී මතක තියාගන්න අනිවාර්යයෙන්ම නිකම්ම ඔලිව් මේ අපි දානවා මේ මයොනයිස් එක ඊට වඩා මේක ඒකට ඔලිව් ඔයිල් ටිකක් එකතු කිරීමෙන් මේකේ මේ ගුණය රසය සහ පෙනුම ඔක්කොම ඒක ලස්සනට එනවා. ඉතින් ඒකයි මම මේ විදිහට ඔයාලට මෙන්න මතක් කරේ ඔලිව් ඔයිල් ගැන. නැත්නම් නිකම් ভেජිටබල් මුකුත්ම නැත්නම් ভেජිටබල් ටිකක් ভেජිටබල් ඔයිල් එක දාන්න පුළුවන්. මේක මේ ඔලිව් ඔයිල් එක දාන්න කිව්වේ ඒක විශේෂ මේ ඩිෂ් එකට අනිවාර්යයෙන්ම අවශ්‍ය නිසා. නැත්තම් ඔයගලන්ට සමහරට මේක තව එකක් මම සජෙස්ට් කරන්න පුළුවන්. ඔයගලන්ට මේකට මේ බෙදපු බේකන් දාන්න පුළුවන්. ඒ විදිහට මේක දාලා හදන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. ඒක ටිකක් මේ වෙස්ටර්න් ස්ටයිල් එකක්. ඉතින් මේ විදිහට එකතු කරන්න පුළුවන්. ඔන්න අද බලාගත්ත ඔයගොල්ලෝ මේ සලාඩ් එක හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. හදලා බලලා මොන හරි ගැටලුවක් තියෙනවා නම් සුපුරුදු පරිදි මට අපේ channel එකට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම හිතනවා අද දවසෙත් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා මේ අද රෙසිපි එකේ. නැවතත් මේ වෙනින් අලුත්ම රෙසිපියක් අරගෙන එනකම් අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.